මෙහෙම ගහද්දි PC වලට ගන්න ආසිත සාධාරණ. අම්බෝ බං මේ අම්බෝ ඒ මූ ගහපු මං දැන් අපි කියමු ෂොට් අපි කියමු 10ක් ගැව්වා කියලා වදින්න අඩු ඒකෙන් මං 7ක් විතර මචං සයිලන්ට් නේ. අඩෝ ෂොට් 3 මචං පල්ස් අම්බෝ. හරි හරි. හරි හරි. එහෙනම් මැච් එක දාන්න මිස්ටර් X7 ගැම්මක් අල්ලමු. Good luck ගැම්මක් අල්ලමු. සුපිරියක් කරමු. හරි අපි දැන් බලන්න යන්නේ මිස්ටර් X7 ගේ වැඩ කෑලි ටිකක් boys and girls. අපි බලමු මිස්ටර් X7 ට චැලෙන්ජ් එකක් දීලා තියෙන්නේ අපි. මෙයාට පුළුවන් 1 versus 4 එක වින් කරොත් වීක්ලි ලයිට් එකක් හම්බ වෙනවා. 1 versus 4 එක එනිමි සයිඩ් එකට රවුන්ඩ් 3කට වඩා දිනන්න දෙන්නේ නැතුව වින් කරොත් වීක්ලි එකක් එක්ස්ට්‍රා හම්බ වෙනවා. හරිද? බලමු. මාත් දන්න විදිහට මට BR match වලදී හම්බෙලා තියෙන කොල්ලෙක් මිස්ටර් X7 කියන්නේ හොඳට ප්ලේ කරනවා. අපිත් සමහරවිට පැනල් කියලා බැනලා නෑ. මං බයින්නේ නෑ එහෙම සාමාන්‍යයෙන්. බොරු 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 බයිනවා මං. හරිද? මේ මොකද්ද අර හික්ස් ගෑවෙන ෂොට් වදිලා තියෙන කොල්ලෙක්. අපි බලමු. මිස්ටර් X7 මෙන්න දැන් කස්ටම් වේදිකාවේ රෂ් එකක් එනවා. නියමයි එකයි. ඉතින් මාත් යනවා. බලමු දෙකයි. තුනයි අඩෝ වැදුන්නේ. ඊ වයි බං ඒක වැදුනනේ බං. ඊ ඇයි බං ඌ නොක් වුණේ නැත්තේ? අඩෝ. මාත් යනවා PC version ගහන්න අද ඉඳන්. අඩෝ නියමයි බං. අඩෝ ෂොට් තුන මචං පල්ස් අම්බෝ. මාර ඉක්මනට ඉවර වුණා මැච් එක. මැච් එක නෙවෙයි රවුන්ඩ් එක ඉක්මනට ඉවර වුණානේ බං මාර ඉක්මනට. ඊ ඌයි අර අරුට 300 ගණක් වැදිලා ඇයි බං අරු නොක් වුණේ නැත්තේ? මේ කිල් උන් නොක් වුණේ නැත්තේ? මෙන්න මේ කොල්ලව බං මෙන්න මේ කාවද මේ බන්ටුව? බන්ටු මොකක් හරි දාන් දී බන්ටු දාගෙන නම් දැන් උට 300 ගණක් වැදුනා පෙන්නුවනේ බං. අඩෝ වාසියක් වුණනම් වාසියක්ද කියලාත් දානවා. පර්ෆෙක්ට් ෂොට් නේ බං. යයි. ඔව් ඉරුවා. වීක්ලි එකක් දෙන්න වෙයිනේ. මටත් පේන විදියට වීක්ලි එකටයි වීක් ලයිට් එකට පුදන්න වෙයිද? නම තියපන් RP live බලන ප්ලේයර්ස් හතර දෙනා එනිමි සයිඩ් එකේ. අඩෝ RP gang එකේ නම තියපන්. අඩෝ උඹලා හතර දෙනාටම තියෙන්නේ එක් එක්ක මරන්න. රවුන්ඩ් වැඩි මූ දින්නත් කමක් නෑ. රවුන්ඩ් තුනක හතරක් දිනලා මේව කරපන්. අම්මට අවුඩු. ඉතින් මට ආසයි හිතෙනවා බං PC version එක. අම්බෝ! අඩෝ මට වගේ වැදුනා නම් මං ඉතින් බයින් නැද්ද කියපන් මේ වගේ ෂොට් වදිද්දි බයින් නැද්ද? මං නම් බයිනවා. PC version ගහනවා බං. මේ PC version ඒ ගාතියෙන් වදිනවද බං? බං ඔය වදින්න. ඇස්ට්‍රෝ ලෑස්ති වෙනවා දැන් වැඩක් තියෙනවා. නෑ බං මට PC version ගහන්න තේරෙන්නේ නෑ බං මං එක සැරයක් දාගත්තා. නූබ් අයියා ගැහුවා බං ලයිව් එකේ. ඉරාට දාගෙන ලයිව් එකේ තමයි ඉතින් මාත් ගහන්නේ. නෑ ඌ ලයිව් එක දාගෙන බයයි බං PC version ගහන්න. බයයි බං. PC එකනේ ඊට අම්මා නියමයි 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 බන්ටු මගේ එකා ඔහොම තව රවුන්ඩ් තුනක් ඇදලා දීපන් මගේ එකා. තව රවුන්ඩ් තුනක් ඇදලා තියන් තව රවුන්ඩ් තුනක් ඇදලා දීපන්. උඹලා පරාද වුණත් කමක් නෑ බන්ටු. සියක් අල්ලන ගමන් ඉන්නේ. මට බයිනවලු සිතුම් මිදුරු කවුද? සුපිරියක් කරනවා බොයිස්. ඒත් එක්කම ගේමින් රෑන්කින් යන්න අපිට තව ඕනේ 25,000 coins. ගැම්මක් අල්ලන කවුරු හරි ඉන්නවනේ. අහලා මේ බං. බලමු. එකයි මට ඩෙසර්ට් පාර මුන්ගේ පට්ට විතර බැලන්ස් නේ බං සෙන්සිටිව්. මේ මුන් කොහොමද බං එහෙම හදාගන්නේ? මට අර ඇස්ට්‍රොත් කිව්වා ඔබම සෙන්සිටිව් හදන්න ඕන කියලා මට කොච්චර හැදුවත් බෑනේ බං. බැලන්ස් කරන් ඉන්නේ. ඒ මං අර මවුස් පෑඩ් එකක් නැතුව ගහන ඉඳක් දන්නේ නෑ නේ බං. ඔව් ඒකත් අවුලක් වෙනවා. ඒක ලොකු නම් බලපන්. දැක් කරන් එන්න ඒක හරි. නෑ උඹලා එන්නේ නැතුව ඉඳපන්කෝ. මං ගන්නම්. මට මවුස් පෑඩ් එකක් ගන්න එක ලාභ උඹලා ගෙදර එනවට වඩා. අඩු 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 ගව පාර දැක්කද උඹ? ඔව් ගේ ඇතුලේ කියලා එක. එනමි හෙල්මට් දාලා බ්‍රෝ පොඩ්ඩක් බලන්නකෝ අපේ කට්ටිය එනමි හෙල්මට් දාලා කියලා. මං මට මුගෙන් අයින් වෙන්න දෙන්නේ නෑ බං. මූ ගහන පාරවල් ලස්සන බලන්කෝ. හෙල්මට් දාලා නෑලු. හොඳ රෝල්ස් වල සෙල්ලම් කරන කොල්ලෝ සුපිරි බුලට් වගේ කොල්ලෝ හතර දෙනෙක් කෑලා තියෙන්නේ. නෑ එහෙම දාලා තිබ්බේ නෑ බං. ඩැමේජ් වුණා හොඳට. නැත්තම් ඩෙසර්ට් එක වදින්න නැතුව යන්න තිබ්බේ. මේ මෙහෙම ගහද්දි PC version ගන්න ආසි කෙනෙක් සාධාරණ. අම්බෝ බං මේ අම්බෝ ඒ මූ ගහපු මං දැන් අපි කියමු ෂොට් අපි කියමු 10ක් ගැහුවා කියලා වදින්න අඩු ඒකෙන් මං හතක් විතර මචං සයිලන්ට් නේ. අටෝ මසල් එකක් දාලා ගහනවා. මසල් නෑ සයිලන්සර් එකක් දාලා සෙල්ලම් කරනවා වගේ බං දෙකේ චුරිටම ගහලා ඉවරලා. මීන්වයිල් මේ එයාගෙම එක්ක ඉන්න කොල්ලෙක් නේ. ඔව්. ඔව් නේ. මෙයාගෙත් එහෙම දාලත් දන්නේ හැදුවේ. කළු කරලා තියෙනවා. ලයික් එකක් දාන්න බොයිස්. මෙයා කළු කරන්න ඕනේ නැතුව ඇති නේ යාළුවෙක් ඉන්න නැති. බලමු. 1යි 2යි මිස්ටර් එක්ස් මෙන්න වේදිකාවි. බලමු. හතර රවුන්ඩ් එක කවුද වින් කරන්නේ කියලා බොයිස්. නෑ බං PC version එකේ RPM උඹ දවස් 3-4ක් විතර එක දිගට ගැහුවම උඹට PC එක හුරු වෙනවා බං. හැබැයි උඹට එමුලේටර් ගන්න අමාරු වෙන ඊට පස්සේ. නෑ නෑ ඒක නෙවෙයි ප්‍රශ්නේ. අන්න නියමයි සකි. මගේ එකා සකි. RB gang එකේ නම තියෙන කොල්ලව තමයි සකි බන්ටු. අනිත් කොල්ලෝ දෙන්නත් කිල් එක එක දාගත්තා නම් මගේ එක වීක්ලියක් ඉතුරුයි. කළු කරලා හදලා ගහන ඒවලු කළු කරලා හදලා ගහන එකත් කොහෙද මෙයාත්? ආ දෙනෙත් කොහොම ඉන්නේ? දෙනෙත් අපි යාටත් දෙමු. ප්ලේන් නම් පට්ට අපිට නම් බෑ කියලා දානවා. ඔයා මොබයිල් PC PC නම් ඉතින් පුළුවන් මොමන්ට් එක වැඩි නිසා ගොඩක් ඒවා වදින්න සයිලන්ට් කියලා දානවා. ආ එහෙමද හිරුණ? හිරුන්. එහෙම නම් නෙමෙයි බං. එහෙනම් මේ වෙපන් ස්විච් එක තමයි ගොඩක්ම බං. වෙපන් ස්විච් එක දාලා ඇත්තේ. නෑ බං වෙපන් ස්විච් එක කුයික් නම් වෙනවා බං. එදා කිව්වා රොබින් එදා කිව්වා ඌ මැක්‍රෝ එකක් දාලා ඉන්න බං. කවුද? එකක් දාලා ඉන්න. ඒකයි උගේ වෙපන් ස්විච් එක. රොබින් රොබින්. ඒ මුන්ගේ පට්ට පර්ෆෙක්ට් බං ෂොට්. මේ බලපන්. මගේ ඔව්ව වදින්නෙත් නෑ බං වෙලාවකට. MRX ගහපන් මේ කව සෙවන් මේ යුඑම් පාරක් ගහන්න දැන් හරි. එපා එපා ඔව් යකෝ චැලෙන්ජ් එක ගහන්න උට ෂුවර්ම ගන්න දෙයක් වෙන්නේ නැති ඔව්වා. නෑ මං කිව්වේ නිකන් ගහන් කියලා උට ෂුවර් ඇති නේ ඒවා. තව එක රවුන්ඩ් එකයි MRX මේ MR mister X7 ට දෙන්න පුළුවන්. නියමයි බං. මේ අර මුගේ මචං මෙහෙමයි හරිද? මුගේ බං මං අද රෑට දාගන්නවා. ඔලු වදිනවා විතරක් නෙවෙයි බං මූව්මන්ට් එකත් මරු වෝල් ස්පීඩ් එකත් මරු ඔක්කොම මරු බං මට නම්. ඔව් මුගේ අර බලමු. සමහර ෂොට් මේ අර මූ වැඩි කැරගෙන්නේ නෑ නේ බං. නෑ නෑ අර සමහර උන් වගේ අර කියන්නේ ජොයිස්ටික් කියලානේ කියන්නේ ඒ වුණාට මුගේ අර ඒ සීන් එක නෑ බං මූ හොඳ රෂ් කරනවා එක තැන ඉඳන් ගහන්නේ නෑ. ඔය වගේ හොඳ රෂ් කරලා ඔලු කනවා පේනවනේ. සුපිරි. 2-3යි. තව එකයි පුළුවන් මිස්ටර් X7 ට වීක්ලි අහිමි කරගන්න. තව එක රවුන්ඩ් එකක් චාන්ස් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ වීක්ලි නැති වෙලා යනවා. ඊට පස්සේ තියෙන වීක්ලි ලයිට් එකේ චාන්ස් එකක් බලමු. මිස්ටර් X7 2-3යි බොයිස්. 2-3යි බලමු. ඒ කියන්නේ මුගේ මුන් ගෙන්නගෙන ගහන්නේ නෑ නේ මූ රෂ් එකට ගිහලා ගහනවා. නෑ මූ හොඳ රෂ් කරලා ගහනවා. අන්න ඒක ඇතිනේ වටින්නේ මචං. ලස්සනයි බලන් ඉන්න. පේඩ් ඔප්ටිමයිසේෂන් කරනවා ඌ තමයි උත් කරනවද? මං නම් ඉතින් මචං ඇස්ට්‍රෝ එකෙන් කරන්නේ. ඇස්ට්‍රෝ මගේ පොඩි සීන් එකක් තියෙනවනේ. ඒකෙන් දු මට කල් අද රෑට මාත් දාගන්න. ඊ අඩු අඩු දැක්කද ඔබ? අම්මා මගේ ජීවිතේට ඔහොම වදින්නේ නෑ බං. අපි නෙක්ස්ට් සීසන් එක PC version ගමු. ඒ එපා ඕනේ නෑ මේක එමියුලේටර් එකෙන් ගහමු. අපි කන දේවල් වල අවුලක්ද මන්ද බං වදින්නේ නැත්තේ. අම්මට මේ තියෙන අර මෙන්න තියෙන මූව්මන්ට් එක. මෙන්න තියෙන මූව්මන්ට් එක. ඒකේ තාතල්ලයක් තියෙන මාත් ඉස්සරවම මූව්මන්ට් අම්බෝ මූව්මන්ට් එක දා ගැව්වා. දැන් වයසයි. වයසත් ඔව් වයසත් බං අත කරකවන්න පොඩ්ඩක් අමාරු වෙනවා. මුට ගහ ගන්න අමාරු බං මුගේ මූව්මන්ට් එකත් එක්ක වදින්නේ නෑ බං. මේ අම්බෝ බං මේ කිම්ටි ෂොට් මාර කෙනෙක්. අර අර ඇග්‍රෙසිව් මෝඩ් එක ඔන් වෙලා වගේ බං ඌ. පන ඌ ඒ සීන් එක ගහන්න දැන්. වරෙන් PC version බෑන් වෙන්නේ නැද්ද? ඔව් මරාගෙන මට සීන් එක ගහන්නේ. මේ මොකද්ද? වල දීලා තියෙනවා APK නැතුව දාන්න ඕන බං. ආ හා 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 දන්නේ නෑ. APK තුනක් down. වෙනවා අර. ඔරිජිනල් එක බෑන් වෙන්නේ නෑ නේ. ඔව් ෆයිව් එකට දීලා නේ. අඩෝ වාසි බං වාසි. සුපිරි. 2ට 4යි. හතරටම ගහනවා සයිලන්ට් එකෙක් නිකන් තුන් දෙනෙක්ගෙන් එකෙක් විතරක් වගේ යනවා. ඔව් ගහන ගොඩක් ෂොට් 90ක් ෂොට් සයිලන්ට්. අර අරු මේ T 5 එකේ තියෙන මේකේ තියෙන මේ BlueStack 5 එකේ තියෙනවා. මොකද්ද? වෙනම දීලා තියෙනවා PC version එක. ඉතින් ඒක තමයි මම දාගත්තේ. ඒක තමයි මම දාගත්තේ. ඒක මට ගහන්න බැරි හින්දා තමයි මං හරි දාපන්. ඒක දාගෙන ගහන්න බැරි හින්දා මං එතනින්ම ඩවුන්ලෝඩ් කරගත්ත Free Fire normal එක බං. ඒක තමයි හොඳටම FPS ගියේ ඊට පස්සේ මට. මේ හදාගත්තා ගහන්න පුළුවන් RP. ඔව් අන්න ඒකයි නේ. ඒවත් ඒත් එපා බං. ඒත් මචං මම ආස නෑ බං නිකන් බොරුවට මගේ අම්මට තාත්තට බන්නෝලා. හරිද? මමම කී දෙනෙක්ට බැනලා ඇද්ද බං PC? උඹලා කොච්චර බයිනවද බං PC version ගහන උන්ට? ඇයි බං මං බොරුවට අපේ අම්මට තාත්තට බන්නවන්නේ? නූබුත් ඕකම කිව්වා. මිස්ටර් X7 මෙන්න පොඩ්ඩක් ඩේන්ජරස් වෙනවා. හතර දෙනාම රෂ් ගියා. අම්මෝ එකයි වැදුනා. අම්මට සිරු වෙනවා. උන්ගේ තුන් දෙනා ඔව් උන්ගේ තුන් දෙනාට හිතා ගන්න බැරි වුණා කොයි පැත්තටද ගහන්න ඕන කියලා. මූ හතර වටේට වැනුවා බං. අම්මට උඩු. මෙන්න අසීරු අවස්ථාවක්. වීක්ලි අහිමි වෙන්න තව සුළු මොහොතයි බොයිස්. තව එක රවුන්ඩ් එකක් හරි ගැහුවොත් ඉවරටම ඉවරයි. PC version උන්ට ගහන්න පුළුවන් වෙන්නේ මේ උන් අර ෂොට් එක ගහන්න එක තැන හිටිනවනේ. නම ඔව්. අරගෙන එක අන්න ඒ වෙලට ගහන්න ඕනේ බං. ඔව්. හැබැයි මුගේ එක නෑ බං. මුගේ බං අර සමහර තැන් වල මූ මූව්මන්ට් දැන් උන් නවතින්නෙත් නැතුව උන් ගහන්නෙත් නැතුව මූ ගැහුවා බං. ඒකයි තියෙන හොඳකම. මූ අර හොඳ රෂ් එකේ ගහනවා පාර නිකන් ජොයිස්ටික් එකෙන් ඇද ඇද ගහන්නේ නෑ. හෙල්මට් දාලාලු. මම බලන්නම්කෝ. නෑ සුද්දා. Thank you so much කොල්ලෝ. අපිට හાર્ට් මී එකක්. කවුද මේ? Hiru, thank you so much Hiru. Heart me එකයි go popular එකයි thank you so much. Like එකක් දාමු boys. Mister X helmet දාලා RP ලු ගලවන්න කියපන්. උට නම් හෙල්මට් එක වැඩක් නෑ බං. ඇත්තටම උඩ වැඩක් නෑ බං. මොකද බං අරුන් ගැහුවේ ෂොට් තුන, ඒ ෂොට් තුනට ඌ මැරුණා. හරිද? ෂොට් තුනට ඌ මැරුණා. හෙල්මට් දාලා හිටියත් නැතත් ඌ මැරෙනවා ඒකට. හැබැයි ඌ ඉතුරු රවුන්ඩ් හතරම ඌට ඔළුව ගාවින් අඩුම ගානේ බුලට් එකක්වත් යන්න දුන්නේ නෑ බං. මූ දැන් කන්ෆියුස් වෙලා ගහන්නේ. අම්මට මෙන්න වීක්ලි අහිමි වෙනවා. ගැම්මක් තමයි සකි. ඔයා කොහොම හරි මට වීක්ලි එකක් බේරලා දුන්නා. ගැම්මක් කසි බන්ටු සකි. ඊට පස්සේ නොවත් කිල්ලක් දාගන්න එතකොට හරි. ඕකේ අපි බලමු. 4ට 4යි මෙන්න පොඩ්ඩක් කේස් වීගෙන එනවා. පොඩ්ඩක් අමාරු කරනවා. 4ට 4ක් වුණා. 2ට 4ක් තියෙන මැච් එක 4ට 4ක් වුණා. අපි බලමු බොයිස්. ගැම්මට මොකද වෙන්නේ කියලා. 4ට 4යි. මොනවා වෙයිද? වැදුන්නේ නෑ, වැදුන්නේ නෑ, වැදුන්නේ නෑ. අපි බලමු. ආ කාගෙන්ද අම්බෝ නියමයි. පාරක් වැදුනා, දිග කොටි පාරක් කොළු ගලවලා යන්න කොල්ලෙක්ගේ. මචං මොනවා වුණත් රූල්ස් වලට සෙල්ලම් කරන අර හොඳ කොල්ලෝ හතර දෙනෙක් ඇවිල්ලා තින්නේ. එහා පැත්තේ එනිමි සයිඩ් එකට මචං රෙස්පෙක්ට් මචං ඒකට. නියමයි බං. දෙන්නෙක් ඩවුන්. ගැප් එකක් තියන් එන. මූ ගැප් එකක් තියන් ගැහුවම නම් හොඳයි. මූ එකක් ගහනවා එකක් කනවා එකක් ගහනවා එකක් කනවා. නියමයි බං. ඒ දැක්කද? දැක්කද? මං කිව්වනේ උඹට මූ අම්මට උඩ කොහමද? කන හරහා මොලේට දුන්නේ නෑ ඌ ඒක නම්. ඔව් බං. කැත ඇදිල්ලක් වැදුනා ඒක නම්. හිරු thank you so much හිරු කොල්ලෝ, thank you so much හිරු කොල්ලෝ. හය ෂොටි ගඩින් කියලා දුන්නා කියන්නේ. හයේ ෂොටියෙන් වන් ටැප් හතරක් කොල්ලගෙන් ඔක්කොම ගන් වලින් ගහනවා දැන් නම් නෑ.. සුපිරියක් තමයි. ගැප් නැතුව ගහන් X7. සුපිරි. 5-4යි බොයිස්. අපි බලමු. Thank you so much හිරුකොළු gift වලට ආදරේ. බලමු 5-4යි. දිග චොටියෙන් දුන්න මචං කුණු වෙන්න වන් ටැප් හතරක් බලමු දැන් එක්කේ ෂොට් එකෙන්. උඹ කලින් කිව්ව එක නිකන් කපුවෙක් කිව්වා වගේ බං. හිරු උඹට මාව අල්ලන්න බෑ ඕලු. ඒ ඊයේ කොල්ලොන්ට අර මේවා කියන්නේ නෑ කොලි. කොල්ලෙක් මේ ගිෆ්ට් ගහනවා. අරු කමෙන්ට් දාන උඹට මාව අල්ලන්න බෑ හූ හූ. ඌ ඌට අම්බු අම්බු මූවමන්ට් එක බලන්න උයි උයි. ඒ ඇති ඇති ගෙන යනවා වගේ නිකන් බං. අම්මට සිරියස් ඕන් අම්බෝ නියමයි ඔයි නියමයි ඔයි. Calm down Saman. නියමයි. First blood. නියමයි ඔයි. අන්තිමේ ඔය පින්න ගියා. ඒ පින්න ගියා. ඒ පින්න ගියා නේද බං? අඩෝ ඕක ඕකෙන් කෑවොත් කොහොමද නිකන් හරි? කෑවොත් නම් පාඩුයි නේ. ඒ වුණාට කයිත් දන්නේ නෑ බං. නෑ ගැව්වා. ගැඹුරු කඩහනින් හිනා වෙමින් ගැඹුරු කඩහනින් හිනා වෙමින් ගැව්වා. කමල අපිට නම් මට නම් එපා මූ. ගේ ඔබ තියන්න. අම්බෝ අම්බෝ අම්බෝ. ගැඹුරු කටහරින්. හි හි. සුපිරියක් තමයි 4-6යි. අඩෝ තව එක රවුන්ඩ් එකක් අල්ලගත්ත නම් නේ බං. කොල්ලට වීක්ලියක් හම්බ වෙනවානේ. Thank you so much Hiru කොල්ලෝ. Thank you හිරුවා. Thank you හිරුවා gift වලට. ලයික් කරමු. ඊ මොකද? ඊ මොකද බං ඒ? කන්න යන්නේ. ඊ ඊ බඩ ගාගන්නේ ඇයි? නියමයි බං. ඒක ඔක්කොම බලන්න. First blood. ඇයි? තුනයි. ආ දෙකයි. එහෙමයි. Double kill. ඔව්. එහෙමයි. ඔව්. නෑ දුන්නේ නෑ. නියමයි මෙන්න වින් කරනවා බොයිස් කස්ටම් එක 4-7ක් විදියට. ගැම්මට කොහොමද අන්තිම රවුන්ඩ් එකේ දුන්න පාරවල් ටික? අන්තිම රවුන්ඩ් තුනම සුපිරි. දිග ෂොටිය.